කරත් කරන්න ඔයගේ බුරු වෙලා තමයි ඩෝට. ආ මම ගන්නව. අර එනෝ. මොකද ඩෝට අද තනියම පරක්කු වෙලා. ඔව් අංකල්. යාළුවෝ දෙන කලින්ම ගියා. මම ඉතින් ආවා. මේටික අංකල් හරියට නිින්දක්වත් නැහැ අපිට. ඒ මොකද ඩෝට? බෝඩි මේ බෙට්‍රස් වල බක්ස් ලවද්ද? ඈ? මකුණු මකුණු නෑ නෑ එහෙම කන්නේ නෙමෙයි මකුණෝ නං අංකල් මරලා දාන්න හරි පුළුවන් නේ අපි මේ ටිකේ හරියට බයෙන් අංකල් ඉන්නේ එම කොඩොරේ අංකල් දන්නෑනේ මේ දවස්වල අපේ බෝඩිමේ කල්ලුම කළු රතුම රතු කැතම කැත ඇස් දෙකක් තියෙන ග්‍රීසකෙක් වෙනවා වෙන්න බෑ ඩෝර ග්‍රීසකා තියා ඔඩ්ඩි මසිනවත් ඔය බෝඩිමට එන්නේ නැහැ මසිනාද